මැරිච්ච අය දිහා බලන්න, කෙනෙක් මැරිලා ගියාට පස්සේ එයාව ආයේ අපිට දකින්න ලැබෙන්නේ නැහැ. මේ ධර්මයෙන් කියනවා පුළුවන් කියනවා පොළොන් ටිකකට පිඹිනවා වගේ ශෝකය දුරු කරන්න පුළුවන් කියනවා. ඒ කියන්නේ දුක කියන එක පොඩි දෙයක් කියනවා. ධර්මය කියන්නේ ඊට වැඩිය ප්‍රබල දෙයක් කියනවා. ධර්මයට පුළුවන් කියන ශෝකයට මෙහෙම පිඹින්න. ශෝකේ පුළුන් රොදක් වගේ. ධර්මයේ ඉදිරියේ දුක කියන එක බර එකක් නෙවෙයි. ඔයාට ධර්මයේ නැති නිසා ඔයාට දුක මහ බරක්. ඔයාට පොඩි දේ අත්හැර ගන්න බෑ. බණ දන්න මනුස්සයා වාහනයක් කැඩුනත් හිතෙන් අත්හරිනවා. ඔව් ඔව් තමයි කියලා. අපිට පුදුමයි කොහොමද හිත හදාගත්තේ කියලා. හේතුව කැඩිච්ච වාහනේ පුළුන් ටිකක් වගේ. එයාගේ හිතේ තියෙන දහම සුළඟක් වගේ. ගෙවල් ගිනි ගනිද්දි හිනා වෙන මිනිස්සු ඉන්නවා. එක එක දරුවා ගෙදර ඥාතින් මැරෙද්දි හිත හදාගෙන ඉන්න මිනිස්සු ඉන්නවා. අනිත් මිනිස්සු කල්පනා කරනවා අපිට නම් පිස්සු වැදෙයි මෙයා කොහොමද මේක දරාගත්තේ කියලා. එයාගේ ඇතුලේ ධර්මයක් තිබ්බා ශෝකයට පිඹින්න. ඔයාට දුක එනවා, එනවාම තමයි. පිඹින්න හුළඟක් ඇතුලේ හදාගන්න. දහම් සුළඟ. දහමෙන් පිඹින්න පුළුවන් විදියට ඔයාට එන කරදරවලට ජීවිතේට මුහුණ දෙන්නකෝ. පුදුම හිතෙයි බුදුරජාණන් වහන්සේගේ ධර්මය. එදාට ධම්මං සරණං ගච්ඡාමි කියනකොට ඒක ලේ වලටත් දැනෙනවා පින්වතුනි. ධම්මං සරණං ගච්ඡාමි.